අයබෝවන් එලබ්‍රෝස් YouTube වීඩියෝ චැනලේ 33 වෙනි වීඩියෝවත් සමග සම්බන්ධ වෙන ඔබව අදත් මම සාදරයෙන් පිළිගන්නවා. ඓතිහාසික සාධක මගින් සම්මත වුණ ජනප්‍රවාදයන්ට අනුව රුක දේනුවකකින් කිරිබීපු නිවුන් සහෝදරයන් දෙදෙනෙකුගෙන් රෝමොලෝ ඒ කියන්නේ අපි කියන විදිහේ රොමියුලස් කියන තැනැත්තා තමයි ටයිබර් ගඟේ වම්මියුරේ රෝමය සංවිධානාත්මක නගරයක් විදිහට ස්ථාපිත කරලා තියෙන්නේ. ඉතිහාසඥයන් කියනවා හරියට මේ දවස ක්‍රිස්තු පූර්ව 753 අප්‍රේල් මාසේ 21 වෙනිදා කියලා. අදත් අප්‍රේල් මාසේ 21 වෙනිදා. ඒ අනුව රෝමේ උපන්දිනය අදයි. රෝමේ උපන්දින වෙනුවෙන් පිදෙන උපහාරයයි මේ.